ආයුබෝවන්, සුබ දවසක් හැමෝටම. මං ඔයාලගෙන් ඉල්ලන්නේ ඔයාලට හැමදාම අසසම තොරතුරු ගෙන එන්න මගේ YouTube channel එක subscribe කරලා මට සහයෝගය ලබා දෙන්න. ඉතින් මම අද ඔයාලට කියන්න යන්නේ මං කලිනුත් ඔයාලට වීඩියෝ එකක් කරා ස්ලයිඩ් එක සල්ලි වැඩිලා කියලා. ඉතින් ඔයාලට ඒ සල්ලි ගන්න පුළුවන් හරිම දිනය තමයි අද මං ඔයාලට කියන්න යන්නේ. ඉතින් මේ වීඩියෝ එක කට් නොකර දිගටම බලලා සල්ලි ගන්න පුළුවන් දිනය ඔයාලා දැනගන්න. මේ වෙද්දි ඔයාලා අපි හැමෝම දන්නවා ඇති ස්ලයිඩ් එකට සල්ලි වැටිලා නිසා හරියටම 17 වෙනිදා වෙද්දි ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයාලා සමහර අයගේ නම් ෆෝන් වලට බැංකු වලින් මැසේජ් එක එනවා ඇති. ඒ නැතත් ඔයාලා පොඩ්ඩක් හොයලා බලලා 17 වෙනිදා වෙද්දි බැංකුවට ගිහිල්ලා ඔයාලගේ මුදල් ලබා ගන්න. ඉතින් ඔයාලට මේ අත්සැසුම මුදල් ගැන අත්සැසුම වෙනත් තොරතුරු ලබා ගන්න මගේ YouTube channel එක හරහා සම්බන්ධ වෙලා මට subscribe කරලා තියාගන්න. මොකද ඔයාලට මේ එන හැම වීඩියෝ එකක්ම මම ඉතාම ඉක්මනින් දෙන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඉතින් ඒවා බලලා මගේ YouTube channel එක subscribe කරන්න. මොකද ඒක ඔයාලා මටත් දක්වන සහයෝගයක්. ඉතින් ඔයාලට නොදන්න තොරතුරු දැනගන්න මං ඔයාලට උදව් කරනවා. හැමදාම වගේ කියන්නේ තවත් YouTube මේ තවත් වීඩියෝ එකකින් ඔයාලා සම්බන්ධ වෙන්නම්. එතකන් මේ වීඩියෝ එක බලලා ඔයාලට අවශ්‍ය තොරතුරු දැනගන්න. මං කලිනුත් ඔයාලට ස්ලයිඩ් එකට වැටිලා කියලා ඔයාලට කිව්වා. ඉතින් මේ වෙද්දි ස්ලයිඩ් එකට වැටිලා ඇති හැමෝගෙම මුදල් ඔයාලට 17 වෙනිදා බැංකු වලින් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කියන්නේ හැමදාම සතුටින් පරිස්සමෙන් ඉන්න. තියෙනවා. ඔයාලට කියන්න තව දෙයක් තියෙනවා. අවුරුදු 40ට වැඩි අයට සුබම සුබ ආරංචියක්. ඒක මම තවත් වීඩියෝ එකකින් මං අරන් එන්නම්.